කතාවේ ඔයගොල්ලෝ හිතන්නේ යාළුවනේ කෙවින් නිම්නාවිව හොයාගනීවි. ඉතින් යාළුවනේ කෙවින් දැන් මංජිත් එක්ක එකතු වෙලා නැවත නුවරඑළියට ගිහිල්ලා නුවරඑළිය සර්ච් කරනකොට අනිවාර්යයෙන්ම නිම්නාවි අර එකපාරක් බේරලා ආපු ඒ කඩේ ළඟට යනවා. ඉතින් යාළුවනේ එතකොට තමයි ඒ කඩේ එක්කෙනා කියන්නේ විස්තර දැනගන්නකොට තමයි කියන්නේ මෙහෙම ගෑනු ළමයෙක් පැහැරගෙන ගියා කියලා. ඉතින් යාළුවනේ අන්න එතකොට තමයි ඒ කඩේ ගෑනු කෙනා අර නම්බර් එක දෙන්නේ. ඉතින් නම්බර් එක දුන්නට පස්සේ ඒක පොලිසියට දීලා තමයි කොහොම හරි කෙවින් නිම්නාවිව හොයාගන්නේ. ඉතින් යාළුවනේ ඉදිරියට බලා ගන්න පුළුවන් අපිට මේ වීඩියෝ එකෙන් මොන වගේ දෙයක් කෙවින් නුරාන්ට හමු වුණොත් මොන වගේ දෙයක් කරයිද කියලා. ඉතින් ඒත් එක්කම කෙවින්ට අනිවාර්යෙන් පස්සේ දැනගන්න ලැබෙනවා මේ දේ කරලා තියෙන්නේ නුරාන් කියලා. ඉතින් දැන් කෙවින්ගේ සපෝට් එකට කෙවින්ගේ තාත්තයි අක්කලයි ගෙදර අයයි හැමෝම නිසා අනිවාර්යෙන්ම ළඟදිම නිම්නාවිව හම්බ වෙනවා. ඉතින් යාළුවනේ ඉදිරි වීඩියෝ වලිනුත් මේ වගේ දේවල් බලා ගන්න අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.